Mixing and Mastering with Audible Pro course එකට ඉන්ට්‍රස්ටිං ඔයාලව සාදරයෙන් පිළිගන්න. මේ වීඩියෝකින් ඔයාලට සරල අදහසක් ගන්න පුළුවන් අපේ කෝස් එක කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා. මේක 100% ඔන්ලයින් කෝස් එකක් කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති. අපි මේ කෝස් එක ඇතුලේ mixing and mastering වලට සම්බන්ධ මූලික සිද්ධාන්ත හැම එකක්ම කතා කරනවා වගේම ඒවා ප්‍රායෝගිකව ඇප්ලයි වෙන්නේ කොහොමද කියලා අදහසක් ලබලා දෙනවා. අපි මේ කෝස් එකට acoustic music තමයි පාවිච්චි කරන්නේ mix කරන්න. ඒකට හේතුව තමයි acoustic music mix කරන කෙනෙක්ට electronic music mix කරන එක සරල දෙයක් වෙන නිසා. සාමාන්‍යයෙන් online video course එකකින් එහාට ගිහින් අපි ඔයගොල්ලන්ගේ mixers වලට තනි තනියෙන් feedbacks දෙන්නත් බලාපොරොත්තු වෙනවා. මේ course එකත් එක්ක enroll වෙන ඔයාලා හැමෝටම අපි Audible Pro WhatsApp VIP community group එකකට add කරනවා. එතනදී ඔයාලට අනිත් අයත් සමග ඔයාලගේ දැනුම බෙදා ගන්න, ඒ වගේම Audible Pro ඉදිරි පාඨමාලා සහ සේවා සඳහා විශේෂ discounts ලබා ගන්නත් පුළුවන්කමක් ලැබෙනවා. මේ කෝස් එක පුරාට අපි පාවිච්චි කරන්නේ Steinberg Cubase කියන DAW එක. හැබැයි ඔයාලා දැනට වැඩ කරන් යන්නේ Cubase වල නෙවෙයි නම් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද අපි කෝස් එකේදී කතා කරන හැම දෙයක්ම ඔයාලට කැමති DAW එකකින් කරන්න පුළුවන්. ඔයාලට Cubase ඉගෙන ගන්න කැමති නම් Audible Pro YouTube channel එකෙන් සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් සම්පූර්ණ වීඩියෝ සෙට් එකක් දැනටමත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්කම තියෙනවා. ඒක link එකක් වීඩියෝ description එකෙන්ම ඔයාලට දාලා තියන්න. අවසාන වශයෙන් මේ කෝස් එක සම්පූර්ණ කරලා පාස් වෙන හැමෝටම ඔයගොල්ලන්ගේ එක්ස්පර්ටීස් එක පෙන්වන්න සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න පුළුවන් ඔන්ලයින් සර්ටිෆිකේෂන් එකක් ලැබෙනවා. ඉතින් අපි කෝස් එක පටන් ගමු. ජය වේවා හැමෝටම.